අයියෝ සන්ග්ලාසස් තෝරගන්න බැරිද? මූණ රවුම් නම් ස්ක්වයර් සන්ග්ලාසස් දාන්න. මූණ දිග නම් රවුන්ඩ් සන්ග්ලාසස් දාන්න. එතකොට ෆේස් ෂේප් බැලන්ස් වෙනවා. බඩ තියෙනවද ඔයාට? බඩට පල්ලෙහායින් මාව බඳින්න එපා. හයි වේස්ට් විදිහට මාව බඳින්න, බඩත් හැඟෙනවා, කකුල් දිගයි වගේ පේනවා. අයියෝ ඔයා කෙට්ටු නම් හරස් අතට ඉරි තියෙන ඇඳුම් අඳින්න. ඇඟ පළල් වෙලා පේනවා. මහත නම් දිග අතට ඉරි කෙට්ටුයි වගේ පේනවා. ඔයා ටිකක් කෙට්ටුයි වගේ පේනවද? එහෙනම් ජැකට් එකක් ඇඳලා බලන්න. එතකොට බොඩි එක ටිකක් පිරිලා වගේ පේනවා. අයියෝ මහතයි වගේ පේනවද? දුක් වෙන්න එපා. බ්ලැක් ක්ලෝත්ස් ඇඳලා බලන්න. ඔබට කෙට්ටුයි වගේ පේනවා. අයියෝ දෙකම බෑගී ඇන්දොත් ඔයා ඇවිදින කූඩාරමක් වගේ පේනවා. උඩට ඕවර්සයිස්ඩ් ඇන්ද නම් යටට ස්ලිම් පෑන්ට්ස් අඳින්න. ඔහෙ කොට අවුට්ෆිට් එක පර්ෆෙක්ට් බැලන්ස් වෙනවා. ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් මාව ෆලෝ කරන්න යාළුවනේ. ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න.